තුමිහිරි පානේ පදමට ගාලා නංගි කොහෙද මේ යන්නේ රෑ වෙලා? බීලා නෙමෙයි මුං නාලා ගඳ. පව් බං. වැඩ ඇරලා යන ගමන් වෙන්නේ නැති. ගිහින් බලමු. ලංකාවේ පිරිමි විශ්වාස කරන්න බෑ. අප්පඩ සිරි. පස්සෙන් එන්න කලින් ටක් ගාලා ගියා නම් හරි. අම්මෝ නූලෙන්. අනේ සොරි සොරි සොරි. පොඩි ආධාරයක් නේ ඉල්ලුවේ. ඒක කමක් නෑ. අති යන්තම් බස් එකක් ඇවිල්ලා. මරු කෑල්ල. මේකෙට කොල්ලෙක්වත් ඉන්නවද? බස් එකේවත් පාඩුවේ යන්නේ නෑනේ. හලෝ බ්‍රෝ. අද මේ අපේ අම්මා කිව්වා මේ ලස්සන කෙල්ලෙක් ගෙදර ගේන්න කියලා. මං හිතන්නේ අද එයා මට හම්බුණා. අප්පෝ මීට වැඩිය හොඳයි මේ ටික පයින් යනවා. විහිළුවක් වගේ පෙනුනට මේක විහිළුවක් නෙමෙයි. Let's all work together to create a safe environment for all women. A message from us at Aero Travels.